ඔබ දැන සිටියාද මුළු ජීවිත කාලයම ජලය යට ජීවත් වෙන මකුළුවෙක් ගැන? ඉතින් අද හමුවන් ජීවිත කාලයම ජලය යට ජීවත් වෙන ඩයිවිං බෙල් ස්පයිඩර්. මෙම මකුළුවන් විශේෂය සම්පූර්ණයෙන්ම පාහේ ජලය යට ජීවත් වෙන එකම මකුළු විශේෂය වේ. විවේක ගැනීම, කුදුරු ඇල් ආහාර ගැනීම, සංසර්ගයේ යෙදීම සහ බිත්තර දැමීම පවා ඉටු කරන්නේ ජලය යටය. ඔවුන්ගේ භූමියේ සිටින සහෝදරයන් මෙන් නොව ඔවුන්ට ආවේණික වායු බුබුලක් ඇත. මෙම වායු බුබුල ඔවුනට හුස්ම ගැනීමට වායු ටැංකියක් ලෙස ක්‍රියා කරයි. මෙම සතුන් මාංශ භක්ෂක සතුන් වන අතර ඔවුන්ගේ ආහාර වේලට කුඩා කබොල ජලජ කෘමීන් සහ මදුරු කීටයන් ඇතුළත් වේ. යුරෝපය සහ ආසියාවේ පිරිසිදු මිරිදිය ජලයේ ජීවත් වෙන මෙම සත්වයා දිගින් මිලිමීටර් 15ක් දක්වා වර්ධනය වන අතර පිරිමි මකුළුවන් ගැහැණු මකුළුවන්ට වඩා ඉතා ක්‍රියාශීලී සහ විශාල වේ. ඉතින් පරිසරයේ සමතුලිතත්වයට උදව් කරන මෙම සත්වයා නිසැකවම ලෝකයේ වඩාත්ම අද්විතීය සතුන්ගෙන් එකෙක් වේ.